නෑ හිතන් ඉන්නේ එහෙමද? ඔව් ඇයි? මේ තෝගේ කට වැඩි ඈ. ඇයි තමුසේ මගේ කට වහන්නද? ඔව් ඇයි? හිතන් ඉන්නේ මං බයයි කියලාද? මේ කන පැලෙන්න ගහන්න දැනගනි. ආ එහෙමද හිතාන් ඉන්නේ? වරෙන්කො උඹ හෙට එක්ක උඹ ඉතුරු වෙයි නැත්තම් මං ඉතුරු වෙයි. මේ පලයන්කෝ. මං ඔය මොනවා කිව්වත් මට ඔය අනතුරු ජීවත් වෙන්න බෑ රත්තරන්. මං ඔයාට ගොඩාක් ආදරේ. එහෙනම් කිස් එකක් දෙන්න. මෙතන. ඔව්. මට ලැජ්ජයි යලු. අවුලනේ මිනිස්සු බලන් ඉන්න ඕනේ. දීපන් යකෝ.